පළවෙනි ප්‍රකාශය. සාන්ද්‍ර සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයකට සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය එකතු කළ විට අවක්ෂේපයක් නොසෑදේ. එතකොට මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න ගියාම සිද්ධාන්ත හරියටම ඉගෙනගෙන නැත්නම් අතරමං වෙනවා. අපි දැන් සාමාන්‍යයෙන් සෝඩියම් ක්ලෝරයිඩ් ජලයේ දීවීම සඳහා සමීකරණය ලියන්නේ මෙන්න මේ විදිහට. මේ විදිහට ලියන්න හේතුව තමයි සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ ජලයේ හොඳින් දියවන ප්‍රබල විද්‍යුත් විච්ඡේදයක් වීම. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 5ක් විතර දිය කළොත් මේ සමීකරණය නිවැරදි. සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 15ක් දිය කළත් මේ සමීකරණය නිවැරදි. සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 115ක් දිය කළත් මේ සමීකරණය නිවැරදි. හැබැයි සෙල්සියස් අංශක 25 දී සෝඩියම් ක්ලෝරයිඩ් ජලයේ ඝන ඩෙසිමීටරයක දිය වෙන උපරිම ස්කන්ධය ග්‍රෑම් 360ක් විතර. ජලය ඝන ඩෙසිමීටරයක සෝඩියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 500ක් දිය කරන්න ගියොත් මොකද වෙන්නේ? එතකොට සමීකරණය මේ විදිහට ලියන එක වැරදි. එතකොට සමීකරණය ලියන්න ඕනේ මෙන්න මේ විදිහට සමතුලිතතාවක් ඇති වෙනවා කියලා. ඒ කියන්නේ එතකොට ලැබෙන්නේ සංතෘප්ත ද්‍රාවණයක්. එතකොට මෙන්න මේ සමතුලිතතාව ඇති කරන්න සෙල්සියස් අංශක 25 දී සෝඩියම් ක්ලෝරයිඩ් ජලය ඝන ඩෙසිමීටරයකට ග්‍රෑම් 360ක්වත් ඕනේ වෙනවා. එතකොට ඊට වඩා අඩු ප්‍රමාණයක් සෝඩියම් ක්ලෝරයිඩ් යෙදුවොත් ප්‍රතික්‍රියාව ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියාවක් විදිහටයි ප්‍රදර්ශනය වෙන්නේ. ඒතර මේ ගැන අපි රසායනික සමතුලිතතාව මාස්ටර් ක්ලාස් එකේදී කතා කරුවා. යම්කිසි සමතුලිතතාවක් ඇති වෙන්න ප්‍රතික්‍රියකෙන් විඝටනය විය යුතු අවම ප්‍රමාණයක් තියෙනවා. ඊට වඩා අඩු ප්‍රමාණයක් යොදලා ප්‍රතික්‍රියාව ආරම්භ කළොත් අපිට ප්‍රතික්‍රියාව නිරීක්ෂණය වෙන්නේ ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියාවක් විදිහට. එතකොට ජලයේ හොඳින් දියවන ප්‍රබල විද්‍යුත් විච්ඡේදය වලට මේ විදිහට ප්‍රතිවර්තය නොවන ප්‍රතික්‍රියාවක් විදිහට සමීකරණය ලිවීම වළංගු වෙන්නේ ඒ සංතෘප්ත ද්‍රාවණය සෑදීමට නැත්නම් සමතුලිතතාව නිර්මාණය කිරීමට අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩුවෙන් සංයෝගය දිය කරන අවස්ථාවලදී. එතකොට සමතුලිතතාවයේ ඇතිවීම සඳහා ප්‍රමාණවත් තරම් සංයෝගයේ ජලයේ දිය කළොත් ඇති වෙන්නේ සමතුලිතතාව. එතකොට මෙතනදී අපි කතා කරන්නේ සාන්ද්‍ර සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක් ගැන. එතකොට ඒ සාන්ද්‍ර සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය තුළ පවතින ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ගොඩක් ඉහළ බව අපි තේරුම් ගන්න ඕනේ. හැබැයි මේ ද්‍රාවණය සංතෘප්තයි කියලා දීලා නැති නිසා මේ අවස්ථාවටත් වළංගු වෙන්නේ මේ විදිහට සමීකරණය ලිවීමම තමා. ඒකට හේතුව සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයේ සාන්ද්‍රණය ගොඩක් වැඩි වුණාට සෝඩියම් ක්ලෝරයිඩ් වලින් සංතෘප්ත බව සඳහන් වෙලා නැහැ. එතකොට ඒ ද්‍රාවණයට එකතු කරනවා සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. එතකොට සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ගත්තොත් විද්‍යාගාරයේ තියෙන සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලයේ සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 11ක් විතර වෙනවා කියලා අපිට මතක තියෙන්න ඕනේ රසායනික ගණනය කිරීම පාඩමේදී කරපු ගණනය කිරීම වලට අනුව. එතකොට ඒ ද්‍රාවණය තුල ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 10ක් විතර වෙනවා. එතකොට සාන්ද්‍ර සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක ඉතා ඉහළ ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණයක් තියෙද්දී ඒකට ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 10ක් විතර වෙන ද්‍රාවණයක් යෙදුවොත් අනිවාර්යෙන් මේ සමතුලිතතාව ඇතිවීමට ප්‍රමාණවත් තරම් ක්ලෝරයිඩ් අයන ද්‍රාවණයට එනවා. එතකොට ඒ අවස්ථාවේදී අපිට ලියන්න වෙන්නේ මෙන්න මේ විදිහටයි සමීකරණය. සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය යෙදුවට පස්සේ. එතකොට ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය වැඩි හින්දා ලේ චැටලියර් මූලධර්මයට අනුව සමතුලිතතාව උත්සාහ කරන්නේ ක්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය අඩු කරගන්න. එතකොට ඒ සඳහා සමතුලිතතාව නැඹුරු වෙනවා ප්‍රතික්‍රියක දෙසට. එතකොට සමතුලිතතාව ප්‍රතික්‍රියක දෙසට නැඹුරු වෙනකොට සෝඩියම් ක්ලෝරයිඩ් සෑදෙනවා. ඒ කියන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් හැදිලා තැම්පත් වෙනවා. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙනවා කියලා කියන්න පුළුවන්. ඒ අනුව අපිට පැහැදිලි සාන්ද්‍ර සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයකට සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් අම්ලය එකතු කළ විට අවක්ෂේපයක් නොසෑදේ කියන පළවෙනි ප්‍රකාශය අසත්‍යයි. දෙවෙනි ප්‍රකාශය සෝඩියම් ක්ලෝරයිඩ් වැනි ද්‍රාව්‍ය සංයෝග සඳහා පොදු අයන ආචරණය යෙදිය නොහැකිය. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් වගේ සංයෝග සඳහා අපි පොදු අයන ආචරණය යොදන්නේ නැත්තේ සෝඩියම් ක්ලෝරයිඩ් වගේ සංයෝගවල ජල ද්‍රාව්‍යතාව ගොඩක් වැඩි නිසා අපි හුඟක් වෙලාවට සාකච්ඡා කරන්නේ
තනුක ද්‍රාවණ ගැන. එතකොට මේ තනුක ද්‍රාවණ වලට අදාළව පොදු අයන ආචරණය යෙදෙන්නේ නැහැ. හැබැයි සාන්ද්‍ර ද්‍රාවණයක් ගත්තොත්, සංතෘප්ත ද්‍රාවණයක් ගත්තොත් පොදු අයන ආචරණ මූල ධර්මයේ යෙදිය හැකියි. ඒ නිසා දෙවෙනි ප්‍රකාශයත් අසත්‍යයි. එතකොට පළවෙනි ප්‍රකාශයත් අසත්‍යයි, දෙවෙනි ප්‍රකාශයත් අසත්‍යයි. නිසා ප්‍රශ්න නිවැරදි පිළිතුර අංක 5. එතකොට මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු ලියන්න සිද්ධාන්ත පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. එහෙම නැතුව මේ වගේ ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න බෑ.